Hi guys, ඔබ සාදරයෙන් ආදරෙන් පිළිගන්නවා අද Boss of Chalia YouTube Academy channel එකට. ඉතින් මම ඔයාලට අද අරන් ආවේ upcoming video එකක්. ඉතින් මේ upcoming video එක ඔයාලට විශේෂයෙන් අරන් ආවිල්ලා තියෙන්නේ නා රාමදාන් ඉවෙන්ට් එකට අපිට සුපිරි සුපිරි ඉවෙන්ට් එකක් එන්න තියෙනවා. ඒ වගේම තමයි BR map එක ටිකක් වෙනස් වෙන්න තියෙනවා වැඩියෙන් ඈ. ඊට පස්සේ තව ඩයමන්ඩ් වලට සුපිරි ඉවෙන්ට් එකක් එනවා. උඹලට ෆ්‍රී ගන්න පුළුවන් ඉවෙන්ට් එකක් එනවා. ඒ වගේම තමයි උඹලට ඉස්සරහට එන්න තියෙන ගෝල්ඩ් රොයල් එක එනවා. ගෝල්ඩ් රොයල් එක මං අරන් ආවා. ඊට පස්සේ වෙපන් මේ ස්කින් ටිකක් එහෙම නෑ, ඒ ටික තමයි අරන් ආවේ. ඉතින් වැඩි කතා බහක් ඕනේ නෑ. මං සබ්ස්ක්‍රයිබ් නැත්නම් සබ්ස්ක්‍රයිබ් කරන්න, බෙල් අයිකන් එකත් ඕල් දාගන්න, කමෙන්ට් සෙක්ෂන් එකේ කමෙන්ට් එකක් දාන්න, ලයික් කරන්න. ඉතින් අද යන් අපේ වීඩියෝ එකට. A few moments later. මොන මචං උඹට ඉස්සෙල්ලාම අරන් ආලා දෙනවා මචං රාමදාන් ඉවෙන්ට් එකට මචං උඹලගේ BR map එක ටිකක් වෙනස් වෙන්න තියෙනවා බං. ඉතින් ඔය ඉතින් තමයි පීක් වලට පල්ලෙහින් මචං නිකන් ස්මාරකයක් මචං. නිකන් පෙටෙක් නිකන් මෙන්ෂන් කරලා වගේ තමයි නිකන් මචං ස්මාරකය තියෙන්නේ මචං. නිකන් අර වැලි කතරක ස්වභාවය මචං තියෙනවා ඒක. ඊට පස්සේ ආයේ තියෙනවා මචං මෙන්න මේ අර මේ වරාය නෙමෙයි මචං අර අපේ අර ඉන්න බං වේල්ල. ආන් ඒ හරිය මෙන්න මේ වගේ අයිටම් එකක් එනවා නිකන් අර කාන්තාරයක් මැදින් නිදානයක් වගේ තියෙනවා වගේ එකක් මචං. ඒකෙන් නිකන් මොකක් හරි ඉවෙන්ට් එකක් කම්ප්ලීට් කරන්න දෙයි මචං මට හිතෙන විදිහට. පේනවනේ නිකන් අර මේ මන්දා. ඊට පස්සේ ඔන්න ඔබට BR map එක හොඳා මචං පේන්නේ ඉස්සරහට නිකන් වතුර ටික ඔක්කොම හිඳිලා ගිහිල්ලා මචං නිකන් කාන්තාරය වගේ. මම මචං ඔබට රමදාන් ඉවෙන්ට් එකත් එක්ක ගෙන දෙනවා මචං ට්‍රෝගන් එකට ලස්සන ස්කින් එකක් මචං. මේ තියෙන්නේ ට්‍රෝගන් එකේ ස්කින් එක. අමුතු ලුක් චේන්ජ් එකක් එක්ක ඇනිමේෂන් එක නිකන් පාට දෙකකින් මාරු වෙන එකක් ඔය එකක් තමා තියෙන්නේ මචං. පේනවා මචං මේක නම් ලස්සන ඩිසයින් කරලා තියෙනවා බං. ස්පෙෂල් සවුන්ඩ් එකකුත් තියෙනවා මචං ට්‍රෝගන් එකට. සාමාන්‍යයෙන් ට්‍රෝගන් එක මේ ළඟදී නම් සුපිරි ස්කින් ආවේ නෑ මචං. ඒත් එක්ක බලමු මේක නම් සුපිරියක් වෙයි මචං. ඒක නම් ලස්සන ඩිසයින් කරලා තියෙනවා බං. ඊට පස්සේ මචං ඉතින් උඹට මං අරන් එන්න හිතන් හිටින් උඹට ෆ්‍රී එන්න තියෙනවා මචං සුපිරි කිට් එකක් බං. ඉතින් මේ කිට් එක තමා උඹට පෙන්නන්නම් මං ඉදහා. ඔය බං දෙවෙනියට මෙන්න මේ කිට් එක උඹට ෆ්‍රී දෙන්න තියෙන්නේ මචං. මේකේ කලිසම පොඩි ගතියක් තියෙනවා. ඇත්ත නෑ වැඩ නෑ ඇත්තම කිව්වොත් මේ ඒ කිට් එක තමයි ලස්සන ඩයමන්ඩ් ටොප් අප් කරන්න නැති වුණාට නම් ඉතින් වාසියක් ඒ ඉවෙන්ට් එක නම් බ්‍රෝ ඉතින්. ඔන්න ඊට පස්සේ මම තමයි මචං ඒක ඩිසයින් වෙන්නේ. තව පොඩි දෙයක් මතක් කරන්න ඕනේ මචං උඹට මං ඩයමන්ඩ් ස්ටෝර් එක තියෙන කොට උඹට පින් කමෙන්ට් එක දාන්න අමතක වුණා මචං. මේ සැරේ එකේ නම් දාලා තියෙන මචං ටොප් එක දා ගන්න පුළුවන්. ඒ වගේම තමයි උඹට ඇකවුන්ට් එකක් එහෙම විකුණ ගන්න ඕන නම් මචං, ඇකවුන්ට් එකක් ගන්න ඕන නම් විකුණ ගන්න ඕන නම් මචං මට මැසේජ් එකක් දාහන් මං නම්බර් එක දාලා දෙන්නම් මට. උඹට අඩු ගානට විශ්වාසවන්ත ලෙස වැඩේ කරලා දෙන්න පුළුවන් බං. ඉතින් තව පොඩි දෙයක් මතක් කරන්න මම සබ්ස්ක්‍රයිබ් නැත්නම් සබ්ස්ක්‍රයිබ් කරන්න, බෙල් අයිකන් එකත් ඕල් දාගන්න, කමෙන්ට් සෙක්ෂන් එකේ කමෙන්ට් එකකුත් දාන්න, ලයික් පාරකුත් දාන්න. තව උඹට මං අරන් ඇවිල්ලා තියෙන ඉතින් විශේෂයෙන් උඹට ලබන මාසේ පෙබරවාරියේ දෙන්න තියෙන යුවර් වොලට් එක මං අරන් ආවා යාළුවනේ. ඉතින් ඒක නම් ඉතිදැන් මං ඔබට පෙන්නන්න. මේ උඹට ඇඩ් වෙන්නේ මෙන්න මේ ටිකේ. මචං, සෝරි ඈ, පොඩි මේ සෝරි වෙන්න ඕනේ. මේ උඹට හෝලි ස්පෙෂල් ඉවෙන්ට් එකත් එක්ක මචං එන්න තියෙන කිට් එකක් බං මේක. මේක එන්න යුනිවර්සල් ටෝකන් ඉවෙන්ට් එකට. ලස්සන ඩිසයින් කරලා තියෙනවා සන්ග්ලාස් දෙකේ මොනවා පට්ට ඔය තියෙන්නේ ඌ මේ ෆීමේල් බන්ඩල් එක. මේල් බන්ඩල් එකක් එනවා, ෆීමේල් එකක් එනවා, වෝල් ස්කින් එකක් එනවා, මොන්ස්ටර් ජෑම් එකට තව ස්කින් එකක් එනවා මේකේ මතකයි. ඉතින් ෆීමේල් බන්ඩල් එක ඔය තියෙන මේල් එක සරමක් ගහලා වගේ ඉන්න සීන් එක තමයි මචං තියෙන්නේ. ඔන්න තියෙන වෝල් ස්කින් එක, ඔන්න තියෙන මොන්ස්ටර් ජෑම් එක සීන් එකට තමයි මචං ඒක නම් හැදලා තියෙන්නේ. උඹලට ඒකම තවත් හෝලි ස්පෙෂල් එකත් එක්ක එන පිරිම මේ කිට් එකක් තියෙනවා. මේ තියෙන මචං ඒ කිට් එක තමයි. ඒක නම් ලස්සන ඩිසයින් කරලා දෙනවා ජර්සි එකක් එක්ක කලිසමක්. උඹලට බන්ඩල් දෙකක් එනවා ග්‍රෑන්ඩ් ප්‍රයිස් එකට. ෆීමේල් බන්ඩල් එකකුත් ඇඩ් වෙනවා මට හිතෙන විදියට. මේ මේල් බන්ඩල් දෙක තමයි මේක ග්‍රෑන්ඩ් ප්‍රයිස් තියෙනවා. මේල් බන්ඩල් දෙකක් එනවා උඹලට යුනිවර්සල් ටෝකන් එකට තමයි එන්නේ. මේ ඒක නම් ලස්සනට මේ ඩිසයින් කරලා දෙනවා. ඒක නම් ගතියක් තියෙනවා. ඔන්න ඊළඟට මචං උඹලා අරන් ආලා තියෙන්නේ උඹලාට ගෝල්ඩ් රොයල් එකට ඊළඟට එන්න තියෙන කිට් එක මචං. ඔය තියෙන්නේ මේල් බන්ඩල් එක. හැබැයි මචං සීන් එක තියෙන්නේ මේ සැරේ උඹලට දීලා තියෙන මේල් බන්ඩල් එක මචං. එතකොට මචං මේ ලබන සැරේ උඹලා එන්න පුළුවන් වෙන්නේ මේකේ ෆීමේල් බන්ඩල් එක කියලා මං හිතනවා මචං. එතකොට ඔය තියෙන්නේ ඔය එන්න තියෙන ෆීමේල් බන්ඩල් එක තමයි. අවුලක් නෑ ඉතින් ඩ්‍රොප් කරන්න නැති වුණා නම් මේ කිට් නම් පට්ට වාසියක් ඉතින්. මේල් බන්ඩල් එක අවුස් නම් පට්ට ෆීමේල් එක තමයි මට හිතෙන විදිහට උඹලට එන්න තියෙන්නේ ඉතින්. ඒක තමයි ඔය විදිහට ඩිසයින් වෙලා තිබ්බේ. ඉතින් ඊළඟට මං උඹට දැන් අරන් ඇවිල්ලා තියෙන්නේ ලබන මාසේ කියන්නේ පෙබරවාරි මාසෙ උඹලට එන්න තියෙන. ඉවෝ වොලට් එක මං උඹලාට අරන් ආවා. ඉතින් ජෙම් වැඩි කරලා තියාගනින් මචං. ඒක නම් සාමාන්‍යයෙන් අපි ගහන ඉවෝ ගන් ටිකක් එන්න තියෙනවා මචං. ඒ කියන්නේ ඔය M60 නම් දැන්ටත් තියෙනවනේ. ඔය හය ෂොටියක් ඇවිල්ලා තියෙනවද? අනේ ඔව්. එන්න තියෙන හය ෂොටිය උඹලා නෑ ඇවිල්ලා නේ තියෙන්නේ. ඊට පස්සේ ඔය ගන් ස්කින් එක ඉඳලා මට ඔය නම අමතකයි කියපන්කෝ බං. මොකද්ද මේ? තොම්සන් එක එන්න තියෙනවා. තොම්සන් එක ආයෙ උඹලා එන්න තියෙන්නේ M60යි හය ෂොටියයි අර කියපු ගන් ස්කින් අන්න ඔක සුපිරියක්. ඊට පස්සේ දෙකේ ෂොටි එකටත් ඇක්ට් වෙයි කියලා කට්ටිය කියනවා. හරියටම ෂුවර් නෑ මචං, ඒක කන්ෆර්ම් වෙනවා කියන්න. ඔන්න ඊට පස්සේ උඹලා අරන් ආලා තියෙනවා මං අර බනි බන්ඩල් එක තියෙන බං. සම්පූර්ණ බනි නෙමෙයි. ඉස්සර ඔක මචං අර ආවේ නිකන් චොකලට් බනි එහෙම අර ආවේ නිකන් අර කන් දෙකත් එක්ක ආන් ඒ බන්ඩල් එක උඹට රිලීස් වෙන්න තියෙනවා නිකන් හෝලි ස්පෙෂල් එකට. ඒකත් ළඟ ළඟම එනවා. ඉතින් උඹට ගන්න පුළුවන් වෙයි. ඒකත් ඊට පස්සේ තව මෙන්න මේ වගේ කිට් එකක් තියෙනවා ග්‍රෑන්ඩ් ප්‍රයිස් විදියට. අනිත් ඒවාත් එක්ස්චේන්ජ් කරන්න උඹලට බනි බන්ඩල් ටික එයි ඉතින්. ඔය දුඹුරු පාට එක නිල් පාට එක ඉතින් වෙයි. ඕක නම් හෙන කාලෙකට පස්සේ රිලීස් කරන්නේ. ඒත් එක්කම ඉතින් යාළුවනේ අද ගැන වීඩියෝ එකත් ඉවර කරන්න මං හදන්නේ. ඉතින් උඹලාට මං අද නම් ගොඩක් වීඩියෝ සෙට් එකක් අරන් අද රාමදාන් ඉවෙන්ට් එක වගේ හෝලි ස්පෙෂල් එක උඹලාට නම් මිල දෙන ටිකක් එහෙම පෙබරවාරි මාසේ ඉවර් වොලට් එකෙන් ඉතින් උඹලාට මං අරන් ආවා. ඉතින් උඹලා ඒවා ගන්න ජෙම් වැඩි කරලා තියාගනින් මචං. ඉතින් අනිවාර්යෙන් ඉතින් උඹලාට ඔබ දන්නවා ජෙම් අම්බානට යනවා කියලා. ඉතින් ඒවා ජෙම් වැඩි ටික කරලා තියාගනින් මචං. ඉතින් මම සබ්ස්ක්‍රයිබ් කරන සබ්ස්ක්‍රයිබ් කරන්න බෙල් අයිකන් එකත් ඕල් දාගන්න. එහෙනම් හැමෝටම සුබ දවසක්.